Hello හැමෝටම ආයුබෝවන්, good morning, වණක්කම්, සුබ උදෑසනක්. අදත් මට කියන්න හිතුණා අපේ ජීවිතේ යම්කිසි තරමකට කොහොමද අපි සාර්ථක කරගන්නේ, කොහොමද හොඳ දේවල් ජීවිතේට ළඟා කරගන්නේ, ලබා ගන්නේ කියලා. ඉතින් එදත් මම කිව්වා පළවෙනි දේ තමයි හොඳ සිතුවිලි, හොඳ දැක්මක්, ඒ වගේම අධිෂ්ඨානයයි, ධෛර්යවන්තකමයි, උත්සාහයයි. ඉතින් මේ අපිට චැලෙන්ජස් එනවා මේ ජීවිතේ. අපිට නොයෙකුත් බාධා, දුක් කරදර හැම දෙයක්ම එනවා. නමුත් අපේ හොඳ විෂන් එකක්, හොඳ මිෂන් එකක්, හොඳ ඇටිටියුඩ් එකක් තියෙනවා නම්, අපේ ආකල්ප, අපිට දැක්මක් තියෙනවා නම්, ඒ වගේම අපි උත්සාහවන්ත වෙනවා නම්, ධෛර්යවන්ත වෙනවා නම්, ඒ වගේම හොඳ පපුවක්, හොඳ හදවතක් තියාගන්න කවදාවත් වරදින්නේ නෑ. ඔබ සැමට දෙවි පීඨයි, බුදු සරණයි, ජේසු පීඨයි. හොඳ දවසක් ප්‍රාර්ථනා කරන, හොඳ සතියක්, ඒ වගේම අලුත් මාසයක් අප්‍රේල් මාසේ, ඒ වගේම මුළු අවුරුද්ද පුරාටම ජයෙන් ජයම වේවා. ආයි හම්බ වෙමු.